කලාකරුවා තේ තමයි මේ තාක්ෂණික භාවිතාව සහ නිර්මාණාත්මක ස්වභාවය එකට මුසු කිරීමේ කාර්ය තියෙන්නේ. ප්ලොට් එකක් පාදක කරගෙන අපි ගොඩනගන ස්ක්‍රිප්ට් එක පවර්ෆුල් වෙන තරමට තමයි ඒ ෆිල්ම් එක සක්සස් වෙන්නේ. අපි දින පරිකල්පනය වැදගත් වෙනවා. ශිල්පියෙක් නොවී කලා ශිල්පියෙක් වෙන්න ශ්‍රී ලංකාවේ සිනමා නිර්මාණ ඕඩියන්ස් එක රීච් කරන්න නැහැ. ලංකාවේ සිනමාව ලංකාවට තරන්න නෙවෙයි ලංකාවෙන් එළියට යන්න ඕනේ. සංචාරකයෝ ඇදිලෙන් මේක තමයි අපේ සිනමා කර්මාන්තයේ තියෙන අලුත් දේවල් කියලා පෙන්වන්න පුළුවන් නම් අපේ තියෙන සංස්කෘතියේ තියෙන ලස්සන කැලිටික පෙන්වන්න පුළුවන්. තාක්ෂණයේ මෙහි තියෙනවා. ඒ තාක්ෂණය පාවිච්චි කරන විදිය තමයි අපේ ලංකාව හැමදාම ප්‍රශ්නේ තිබුණේ. අයිබෝවන්. Unleashing the power of youth for a better world. This is Charna TV Seetala Ithala, Sri Lanka's number one prime-time intellectual program of the youth. රටක් ලෝකයක් වෙනස් කරන නැවුම් අදහස් යුගයේ තරුණයින් ඔබට සම්ප්‍රේෂණය කරන Charna TV ඔබට ගෙනේන Seetala Ithala වැඩසටහන. Hiranya, today we have a topic, how we can revolutionize film industry. How can we do this? That's a great point. I think we have two teams as well to discuss this topic. Before moving to them, as host of this event or this program today, how can we look into this aspect? How can we revolutionize the film industry as a whole? How can it impact our economic system? What do you think, Hiranya? ඔව් ඇත්තටම ලහන් මේ කලාව කියන දේ ගැන කතා කරද්දී මේ සිනමා කලාව එහෙම නැත්නම් චිත්‍රපට කලාව කියන්නේ හරිම බොහොම සුන්දර කලාවක්. මේ කලාව බොහොම ආධුනික ව්‍යාපාර සංකල්පයක් විතර 1947 අවුරුද්දේ ශ්‍රී ලංකාවට දායාද වෙද්දී ව්‍යාපාරයක් විදිහට කර්මාන්තයක් විදිහට අපි සිනමාව හඳුන්වලා දෙනකොට වර්තමානයට ඇවිල්ලා බලද්දී මේ කලාව මේ ව්‍යාපාරය මේ කර්මාන්තය තුළින් ශ්‍රී ලංකාවේ ආර්ථිකයට රුකුලක් වෙන්නේ කොහොමද කියන කාරණාව පිළිබඳව අපි හිතුවා අද සීතලීතල වැඩසටහනෙන් මේ යුගයේ තරුණයින් එක්ක කතා බහ කරන එක ගොඩක්ම ප්‍රයෝජනවත් වෙයි කියලා. ඒ වෙනුවෙන් ලහන් අපි මේ කතා බහ සිනමාව සහ ලංකාවේ ආර්ථිකය මේ කොටස් විදිහට බෙදාගෙන අපි කොහොමද අනුකණ්ඩණය කරගෙන මේ තරුණයින්ගේ අදහස් විමර්ශනය කරන්නේ කියන කාරණාව ගැන කතා කරද්දී අපි හිතුවා මේ මාතෘකාව අනු කොටස් දෙකකට ඛණ්ඩනය කරගන්න. නැහන එතනින් අපි එක් කණ්ඩායමක් සූදානම් වෙනවා ශ්‍රී ලාංකීය සිනමාව මොන විදිහටද තාක්ෂණික අතින් වගේම නිර්මාණශීලීත්වය අතින් එහි ගුණාත්මක භාවය වැඩි දියුණු කරගෙන ඉදිරියට යන්න කියන කරුණ පිළිබඳව සාකච්ඡා කරන්න. අනිවාර්යයෙන්ම ඒ වගේම ඊළඟ කණ්ඩායම ඔවුන් තෝරගෙන තියෙන මාතෘකාව ශ්‍රී ලංකාවේ සිනමාව ප්‍රවර්ධනය සඳහා ඒ වගේම ශ්‍රී ලංකා සිනමා කර්මාන්තය කොහොමද ආර්ථික වශයෙන් දියුණු කිරීමට අප මොනවද කරන්න ඕනේ කළ යුත්තේ කටයුතු කරන්න ඕනේ පොයින්ට්ස් ඒ වගේ දේවල් ඩිස්කස් කරන්න අපේ ඊළඟ කණ්ඩායම සූදානම් වෙලා ඉන්නවා. එතකොට අපි දැන් කණ්ඩායම් දෙකේ මාතෘකා දෙක අඳුනගත්තා Hiranya. නමුත් අපි තාම කණ්ඩායම් දෙක අඳුනගත්තේ නැහැ. Let's look at our teams today. මේ පුනරුදයක් එමත් නැත්නම් රිවලූෂන් එකක් කියන එක අපිට දවසින් දෙකෙන් එක්කෙනෙක්ගෙන් දෙන්නෙක්ගෙන් කරන්න පුළුවන් දෙයක් නෙවෙයිනේ. එතකොට මේ සිනමා කලාවේ කොයි විදිහටද පුනරුදයක් ඇති කරන්න අපි ක්‍රියාත්මක වෙන්න ඕනේ කියන කරුණ පිළිබඳව අද අපි සීතලීතල වැඩසටහනෙන් කතා කරන්න සූදානම් වෙද්දී මේ පිළිබඳව මේ තරුණයින් කතා කරනවට අමතරව අපි විශේෂ සම්පත් දායකයෙක් අපේ වැඩසටහනට සම්බන්ධ කරගන්නවා. මේ මාතෘකාව පිළිබඳව මේ අදහස් පිළිබඳව වඩා පුළුල්ව විචාරය කරන්න අපි ඒ වෙනුවෙන් අවස්ථාව ලබා ගමු ලහන්. Exactly Hiranya. Before the start of the program I just had a discussion with our special guest today. So how I should introduce is the fact that he is a film producer, he is a film editor, cinematographer, colorist, sound engineer and also currently he is the CEO and the managing director of Dil Films International Private Limited. Dil Films International Private Limited is having more than 60 years of experience in this industry, and I warmly welcome Mr. Praveen Jayaratna to our studio here today. Thank you very much, Mr. Praveen, for taking your time today and joining with us.
to start off අපි මම හිතන්නේ අපේ මාතෘකාව මුලින්ම තියෙන ශ්‍රී ලංකා සිනමාව පුනරුදය ඇති කිරීම නම් අපි මොකක්ද කළ යුත්තේ ඔබතුමා මේ ඉන්ඩස්ට්‍රි එකේ දැන් කාලයක් තිස්සේ මම හිතන්නේ ඔබතුමා මාත් එක්ක සාකච්ඡා කරද්දිත් කිව්වේ මේ ඉන්ඩස්ට්‍රි එකේ මගේ ඔබතුමාගේ පියා ඉඳලා මේ ඉන්ඩස්ට්‍රි එකේ ලොකු රෙවොලූෂන් එකක් කරන ගමන් ඉන්නේ. එතකොට ඔබතුමා ඒ පිළිබඳව මොකක්ද අදහසක් දක්වන්න පුළුවන් අපේ මේ ප්‍රෝග්‍රෑම් එකට? අපි සිංහල සිනමාව ඉතින් කාලයක් තිස්සේ මෙහෙම ඉවෝල්ව් වෙලා ඇවිල්ලා තියෙනවා. මේක තව ලොකු ගමනක් යන්න තියෙනවා කියලා තමයි මගේ අදහස. එතකොට දැන් හොඳ ඇත්තටම මේක හොඳ ප්‍රෝග්‍රෑම් එකක්. ඉතින් ඉස්ලාම තෑන් කරනවා ඉන්වයිට් කරාද මේ වගේ ප්‍රෝග්‍රෑම් එකට සහ මේ වගේ දෙයක් කරන එක ගැන චාන ටීවී එකෙන්. ඉතින් ඔය මේ කතා කරන සබ්ජෙක්ට්ස් එක ඔය ටැන්ඩම්ලි යන හොඳ මාතෘකාව දෙකක් තාක්ෂණය සහ ආර්ථිකමය පැත්ත කියන එක. ඉතින් අපි ඉදිරියට දැන් මේ ප්‍රශ්නය නේවත් එක්ක ඒ ගැන සාකච්ඡා කරමු. ඉතින් සිනමාව කොහොමද හැදෙන්න ඕනේ කියන එක ගැන මගේ පුද්ගලික අදහස් කීපයක් තියෙනවා. අපි ඒකත් අවස්ථාව තියෙන විදිහට කතා කරමු. මේක නිර්මාණකරුවා බේස් වෙච්ච ඉන්ඩස්ට්‍රියක්. මොකද ෆිල්ම් එකක් මිනිසුන්ට බලෙන් පෙන්වන්නවත් බලෙන් අර දුවනවා කියලා අපි කියන්නේ ෆිල්ම් බලෙන් දුවවන්න විදියක් නැහැ. ඒක යම්කිසි පොඩි ප්‍රමාණයක් විතරයි පබ්ලිසිටි වලින් එහෙම කරන්න පුළුවන්. ඊළඟට ෆිල්ම් එකක් රිලීස් කරාට පස්සේ ඒක ප්‍රේක්ෂකයා අල්ලගන්න විදිය සහ ඒක ඉදිරිපත් කරලා තියෙන විදිය තමයි එතනින් එහාට අරගෙන යන්න තියෙන්නේ. ඒක තමයි ඕක තමයි තින්දි ඒක සීක්‍රට් එකක් නෙමෙයි. ඒක තමයි කොහොමද අපි මේ සිනමාව කියන මාධ්‍ය අපි කොහොමද ඒ කියන්නේ අපි නිර්මාණයක් ගමු. ඒ නිර්මාණය ඒ හරි එලිමන්ට්ස් වලට හරි විදියට නිර්මාණය කරලා මිනිස්සු අතරට දාන්නේ කොහොමද කියන එක තමයි අල්ලගන්න තියෙන දේ මේ නිර්මාණකරුවන්ට. ඉතින් ඒක තමයි සිද්ධ වෙන්න ඕනේ. අනිවාර්යයෙන්. Thank you very much sir. So exactly. So we have two different avenues for this topic. We are just of course the two teams are discussing the same topic. They'll be discussing in two different aspects. Like our special guest mentioned, it's good that we have selected these two areas as well. So Hiranya, it's up to you to invite our two teams to go ahead with their discussion. ඔව් ලහන් අපි දැන් මේ මාතෘකාව ගැන කතා කරද්දී අපි කලින් කියපු විදිහට මේ මාතෘකාව අනු කොටස් දෙකක් යටතේ ඛණ්ඩනය කරගත්තා. මේ කණ්ඩායම් දිත්තේ සෝදානමින් ඉන්නේ ඔවුන්ගේ අදහස් ඉදිරිපත් කරන්න. දැන් මම සෝදානම් වෙන්නේ මේ කණ්ඩායම් දිත්තේ අතරින් මොන කණ්ඩායමටද මුලින්ම අවස්ථාව හිමි වෙන්නේ ඔවුන්ගේ අදහස් ඉදිරිපත් කරන්න කියන කරුණ පිළිබඳව විමසන්න. මගේ දකුණු පසින් එක් කණ්ඩායමකුත් වම් පසින් තවත් කණ්ඩායමකුත් ඉන්නවා. අපි අවස්ථාව ලබා දෙමු. ටීම් ඒ ලැබෙන්නේ කොයි කණ්ඩායමටද කියලා බලන්න. හොඳයි මගේ දකුණු පස කණ්ඩායම ටිෂාන් ප්‍රමුඛ කණ්ඩායමට තමයි අවස්ථාව හිමි වෙන්නේ. මුලින්ම ඔවුන්ගේ අදහස් ඉදිරිපත් කරන්න. රයිට්. අපේ ටීම් එකට ලැබිලා තියෙන මාතෘකාව අනුව සිනමා කර්මාන්තයක් වශයෙන් අපිට එහෙම නැත්නම් දිනු කරන්න තියෙන මාතෘකාවට අදාළව සිනමා කර්මාන්තය වගේම ඒ වගේම තාක්ෂණය වගේම මේක නිර්මාණාත්මක පැතිකඩ කොහොමද මේකට ඉන්වෝල්ව් වෙන්නේ කියන කාරණාව තමයි අපිට කතා කරන්න තියෙන්නේ. එතකොට මම මේකේ නිර්මාණාත්මක භාවය සහ කර්මාන්තමය ස්වභාවය ඇතුළේ කතා කරන්න තියෙන කාරණාවක් වන මේ තාක්ෂණික කාරණාව මම පාරවල් දෙකකට දැම්මුත් මේකේ හරි මැද යාකරන මන්සන්දී සිටගෙන ඉන්නේ නිර්මාණ ශිල්පියා. දැන් කලාකරුවා කියන කාරණාව. එතකොට මේ කලාකරුවා අතරේ තමයි මේ තාක්ෂණික භාවිතාව සහ ඒ වගේම මේ කියන්නා වූ නිර්මාණාත්මක ස්වභාවය එකට මුසු කිරීමේ කාර්යය තියෙන්නේ. එතකොට මේ දෙක මුසු කිරීමේ කාර්යදී මහපුදු සාධක වශයෙන් මම සඳහන් කළේ මේක ඇතුළේ ඉන්න නිර්මාණ ශිල්පියා. ඉතින් ලෝක මට්ටමේ තාක්ෂණයක් අපිට තිබුණත් ලෝක මට්ටමේ නිර්මාණශීලීත්වයක් අපිට තිබුණත් අපි සතුව තාක්ෂණික කුසලතාවයේ අල්පයි නම් අපිට ඒක ඇතුළේ මතු කරන්න පුළුවන් කාරණාව අල්පයි. ඒ වගේම තමයි අපි ගාව ලෝක මට්ටමේ තාක්ෂණික කුසලතාව තිබ්බත් වැඩක් නැහැ. අපි ගාව නිර්මාණශීලීත්වය දුප්පත් නම් අපේ ඇතුලේ මතු කරන්න පුළුවන් අලුත් නිර්මාණ ප්‍රමාණය අල්පයි. ඉතින් මෙන්න මේ වගේ කාරණා මේක ඇතුලේ අපිට මතු කරන්න පුළුවන්. විශේෂයෙන්ම මම මේ සඳහන් කරපු කලාව කියන නගරය ඇතුලේ තියෙන විශේෂ අවශේෂ කාරණා ටික අපි මේකට උකහා ගත්තාට පස්සේ තමයි අපිට මේක පෝෂණය කරන්න පුළුවන් වෙන්නේ. මම තාක්ෂණික ප්‍රතිකඩ එහෙම්ම ගලවලා වෙනම තියලා මම පොඩ්ඩක් එනවා නිර්මාණාත්මක කියන කාරණාවට. එතකොට අපි දන්නවා මට අනුව මේ මානව ඉතිහාසයේ බිහිවෙච්ච ශ්‍රේෂ්ඨතම විද්වතා තමයි ලිනාඩෝ ඩාවින්චි. එතකොට එයා එක විෂයකට විශේෂ ප්‍රතිපුද්ගලෙක් නෙමෙයි. මම හිතනවා සියලුම ආගමික නායකයින් එක තරාදිකට තිබ්බොත් මට අනුව ලිනාඩෝ ඩාවින්සිගේ තරාදි පැත්ත සම්පූර්ණ බර වැඩි කියන තැන. මගේ අදහස එතන. එතකොට මේ ලිනාඩෝ ඩාවින්සි කියන ශ්‍රේෂ්ඨ විද්වතාගේ සටහන් සහ දිනපොත් පරීක්ෂා කිරීමේදී අපිට හම්බෙනවා එයා ඉදිරිපත් කරපු
නිර්මාණශීලී මූලිකාංග. ඒ කියන්නේ නිර්මාණ ශිල්පියෙක් කොහොමද වර්ධනය කරගන්න ඕන නිර්මාණශීලී භාවිතාව කොහොමද කියන එක. එතකොට එයා ඒක දක්වනවා කලා විද්‍යා තුල්්‍යතාවය. අපි දන්නවා ලියනාඩෝ ඩාවින්චිගේ චිත්‍ර තුළ උනත් කලා විද්‍යා තුල්්‍යතාවයක් තියෙනවා. එතකොට ඒ වගේම තමයි මෘදුභාවය, සංයමය, ඉවසීම, අද්දකීම් ප්‍රතිවින්දනය සහ පරිකල්පනය. මෙන්න මේ වගේ කාරණා ලියනාඩෝ ඩාවින්සි එයාගේ අධ්‍යයනයන් තුළින් එයා මතු කරනවා. එතකොට මම මේ චිත්‍රපටය ගැන කතා කරන්නේ නැහැ කියලා හිතෙන්න පුළුවන්. හැබැයි මම අපේ කණ්ඩායමට කතා කරන්න පොඩු පාරක් හදනවා. ඒ පාරේ මගේ අනිත් සහෝදර දෙන්න කතා කරන්නේ ඇයි කියලා මම හිතනවා. එතකොට මග උදාහරණ ගන්න උදාහරණ දෙකක් තියෙනවා. එකක් අපි මෙන්න එහෙම බලමු. පළවෙනි ස්ලයිඩ් එක විදිහට සෑක් සයින්ඩර්ගේ 300 ෆිල්ම් එක. ඒක මම හිතන්නේ අවුට්ඩෝ ෂොට් වල සෑක් සයින්ඩර් ගිහිලා තියෙන්නේ ස්කයි එක වෙනඩු විතරයි. එයා ස්කයි එක විතරයි ඒක තුලින් අරගෙන තියෙන්නේ. අනිත් ඔක්කොම යා පොඩි ස්ටුඩියෝ එක ග්‍රීන් හවුස් සහ බ්ලූ හවුස් තුල තමයි යා ෂූට් කරලා තියෙන්නේ. එතකොට සෑක් සයින්ඩ අපිට අඩුම ගානේ ලංකාවේ ෆිල්ම් එකක්වත් බජට් කරන්න බැරි ගානකින් මේ වගේ ලෝක මට්ටමේ ෆිල්ම් එකක් කරලා තියෙනවා. සෑක් සයින්ඩ කියලා කියන්නේ අපි දන්නවා මේ වෙද්දි ලෝක මට්ටමේ කොමික්ස් ෆිල්ම් වලින් එලිට ආපු ඩිරෙක්ටර් කෙනෙක්. හැබැයි එයා ඊට කලින් එයාගේ ප්‍රතිභාව පෙන්ලා තිබ්බේ මෙන්න මේ 300 කියන ෆිල්ම් එක තුලින්. එතකොට ඒ වගේම තමයි ඊළඟ ෆිල්ම් එක මෙන්න මේ ෆිල්ම් එක පැරනෝමල් ඇක්ටිවිටීස් කියන ෆිල්ම් එක. මේක ලෝක මට්ටමින් කතා කරන ටොපික්ස් ඇකඩමික්ස් පැත්තෙන් වුණත් ඉතින් මේ ෆිල්ම් එකේ පේනවා ඔබට බජට් එක කීයද කියන එක සහ බොක්ස් ඔෆිස් කීයද කියන එක. එතකොට මේකේ භාවිතා කරපු කැමරාස් ඒ කාලේ අනුවත් අඩුම ගානේ ෂෝට් ෆිල්ම් එකකටවත් භාවිතා කරන්නේ නැහැ. ෂෝට් ෆිල්ම් එකකටවත් භාවිතා කරන්නේ නැහැ. ඉතින් ඒක නිසා ඒ වගේ ලෝ ක්වොලිටි ප්‍රොඩක්ෂන් එකක් ප්‍රොඩක්ෂන් තාක්ෂණයක් භාවිතා කරලා මේ වගේ බොක්ස් ඔෆිස් ආදායම් වාර්තා තියන්න පුළුවන් ෆිල්ම් එකක් කරන්න පුළුවන් වුණා කියන්නේ අනිවාර්යයෙන්ම ඒ කලාකරුවාගේ පරිකල්පනයේ තියෙන තැන කොතනද කියලා බලන්න. නිර්මාණශීලී භාවිතාව තියෙන කොතනද කියලා බලන්න. හැබැයි මම එතනින් ලඝු කරන්නේ නැහැ නිර්මාණයේ තාක්ෂණික භාවිතාව ඕනෙමයි කියන එක. ඒක අතිශයම ප්‍රාථමික කාරණාවක්. එහෙම මම මතු කරනවා නම් මේ 21 වන සියවසේදී. ඒක නිසා තාක්ෂණික කාරණාව අත්‍යවශ්‍යයි. හැබැයි මම අකමැත්තෙන් උනත් පිළිගන්න ඕන කාරණාව තමයි ලංකාවට මේ වෙද්දි තාක්ෂණයේ තියෙනවා. ලංකාවට ලෝක මට්ටමේ 4K ෆිල්ම්ස් එද්දි ලංකාවේ මුල් කාලිනව මං හිතන්නේ 4K ෆිල්ම් 6K අඩුම ගානේ ඒව එඩිට් කරන්න තරම්වත් ලංකාවේ ටේබල් එකක් තිබ්බා කියලා. හැබැයි දැන් ලංකාවේ ඒ තර උසස් මට්ටමක තියෙනවා. හැබැයි ලංකාවේ මේ සිනමා කෘතීන් අතර එන මේ ෆ්ලෝ එක ඇතුලේ ලංකාවේ සිනමා ශ්‍රේෂ්ඨය ඇතුලේ එන ගලා යාමත් එක්ක වර්තමාන සිනමා කෘතීන් අතර අපිට බහුල වශයෙන් දක්න ලැබෙන ඒකාකාරී ඩිරෙක්ටර්ස්ලාගේ නිර්මාණ ඇතුලේ අපිට හම්බෙනවා යම් යම් දුර්ලතා. මම මේ තරුණෙක් වශයෙන් අපි කෙටි චිත්‍රපට කරුවන් වශයෙන් අපි කතා කරන කාරණාව. එතකොට මෙන්න මේ කාරණාම මතු කරලා මගේ බැටල් එක ලබා දෙනවා ඊළඟ පිරිසට මේක ඇතුලේදී. ඒගොල්ලෝ මේ කතාව දිගටම කරගෙන යයි. හරි, මගේ කතාව මං පටන් ගන්න ටිෂාන් නවත්තපු තැනින් පුංචි පොයින්ට් එකක් අරගෙන මම ඒ ගැන කතා කරන්නම්. ටිෂාන්ගේ කතාවේ අන්තිමට කියවුණා මේ ලංකාවේ නිර්මාණ ඇතුලේ කොයි විදිහටද මේ තාක්ෂණය සහ නිර්මාණශීලීත්වය කියන එක දකින්නේ කියන එක. මං ඒකත් එක්ක කතා කරන්න කැමතියි මගේ පුද්ගලික අදහසත් එක්ක. අපි පොදුවේ දකින තත්ත්වය තමයි ලංකාවේ ෆිල්ම් ඇතුලේ නිර්මාණශීලීත්වය වගේම තාක්ෂණය කියන මේ කාරණා දෙකම ගත්තම ගොඩක් වෙලාවට අර කියපු කතාව ඒකාකාරී බව කියන එක. මං කැමති යන්නේ ඒක පළවෙනි පොයින්ට් එක විදිහට කතා කරන්න. මොකද අපි දන්නවා ඕනම චිත්‍රපටයක් අපි නිර්මාණය කරනකොට ඕනම ෆිල්ම් එකක අපි පොදුවේ පිළිගන්න දෙයක් තමයි පවර්ෆුල්ම දේ වෙන්න ඕනේ ඒකේ ස්ක්‍රිප්ට් එක. අපි යම් ප්ලොට් එකක් පාදක කරගෙන අපි ගොඩනගන ස්ක්‍රිප්ට් එක පවර්ෆුල් වෙන තරමට තමයි ඒ ෆිල්ම් එක සක්සස් වෙන්නේ කියන එක. ඒකෙන් මම අදහස් කරන්නේ ඒ නිෂ්පාදන ක්‍රියාවලිය ඇතුලේ තියෙන අනෙක් අංග වලට අපි වැදගත්කමක් දෙන්න අවශ්‍ය නැහැ කියන එක. ස්ක්‍රිප්ට් එක වඩා පවර්ෆුල් කියලා අපි කියනවා. එතකොට මම පොදුවේ දකින දෙයක් තමයි මෑත කාලීනව ශ්‍රී ලංකාවේ සිනමාව ඇතුලේ බිහිවෙන බොහෝ නිර්මාණවල තියෙන්නේ ඒකාකාරී තිර රචනයන් දකින්න තියෙන්නේ. දැන් මම කවවත් විවේචනය කරනවා නෙමේ යම් සිනමා අධ්‍යක්ෂවරයෙක් හෝ යම් නිර්මාණයක්. මොකද සෑම නිර්මාණකරුවෙක්ම තමන්ගේ නිර්මාණය වෙනුවෙන් අතිශය මහන්සියක් දරනවා, කැප වෙනවා, තමන්ගේ නිර්මාණශීලීත්වයේ නිර්මාණ ඔස්සේ ඉදිරිපත් කරන උත්සාහයක් දරනවා. ඒක විවේචනය කරනවා නෙමේ. නමුත් බහුතරය අපි උදාහරණයක් විදිහට ගත්තොත් නිර්මාණවල ලව් කියන තීම් එක. එකලඟ ලංකාව ඇතුළේ නිර්මාණය වෙන බොහෝ නිර්මාණවල ඒ වගේ ඒකාකාරී දේවල් තමයි අපි දකින්නේ, ඒකාකාරී තේමාවන්. එතකොට මම හිතනවා අපිට
මේ සිනමාව කියන එක ඩිවලොප් කරන්න බෑ ඒ වගේ නිර්මාණ එකළඟ නිර්මාණය වෙන්න පටන් ගත්තම. මොකද ඕඩියන්ස් එකක් කැමති දැන් ලෝකයේ තියෙන සිනමාව කොතනද තියෙන්නේ? අපි යන්නේ ඒකයි දකින්න ඕන. අන්න එතනයි ප්‍රශ්නයක් ඇති වෙන්නේ. ඇයි අපේ ලංකාවේ ක්‍රිස්ටෝපර් නෝලන්ලා, ස්ටීවන් ස්පිල්බර්ග්ලා, රිඩ්ලි ස්කොට්ලා වගේ නිර්මාණකරුවන් බිහි වෙන දවසක් කවදා එයිද? ඒ වගේ නිර්මාණ කවදා බිහි වෙයිද? මොකද ලෝකයේ සිනමාව තියෙන අන්න එතන. ලෝකේ ඉල්ලන්නේ අන්න එහෙම දෙයක්. එතකොට ඒක හැදෙන්න නම් මම විශ්වාස කරනවා ටිෂාන් මතු කරපු කාරණේත් එක්ක අර ස්ක්‍රිප්ට් එක සහ එකිනෙකට වෙනස් නිර්මාණ සිදු කිරීම කියන එක ලංකාවේ ෆිල්ම් ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ හැදෙන්න ඕන දෙයක් විදියට. ඊළඟට මම තව පුංචි කාරණයක් මතු කරන්නම්. තාක්ෂණය අතින් අපි තාක්ෂණය ගැන කතා කරනවා. මම කැමති කතා කරන්න මේ තාක්ෂණය කියන එක චිත්‍රපට නිෂ්පාදන ක්‍රියාවලියක් තුළ තියෙන තාක්ෂණය විතරක් නෙමෙයි. සිනමා ශාලාවල තියෙන තාක්ෂණය පවා ලංකාවේ දියුණු විය යුතුමයි. මොකද අපි දන්නවා කොළඹ නගරය ආශ්‍රිතව තියෙන බොහෝ සුළු සිනමා ශාලා කිහිපයක් විතරයි වඩා පහසුකම් සහිතව අපිට හරියට අපි සරලවම කිව්වොත් ඒ ෆිල්ම් එකේ තියෙන උපරිම ෆීලිං එක ගන්න පුළුවන් විදියට අපිට චිත්‍රපටයක් නරඹන්න පුළුවන් සිනමා ශාලා තියෙන හරි සුළු ප්‍රමාණයක්. ඒක බොහෝ වෙලාවට ගම්බද මේ ෆිල්ම් වලට ආස කරන බොහෝ ප්‍රේක්ෂකයන්ට ඒක ලැබෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා මං හිතනවා ෆිල්ම් ඉන්ඩස්ට්‍රි එකක් විදියට ලංකාව ඇතුළේ දියුණු වෙන්න මං හිතනවා අපේ ඊළඟට මගේ සහෝදරයා ගැන තව වැඩිදුරට කතා කරයි. ඒ සිනමා ශාලාවල පහසුකම් තාක්ෂණයේ දියුණු වීම වගේම විශේෂයෙන්ම මතු කළ යුතු කාරණාවක් තමයි නිර්මාණකරණයේ යෙදෙන මේ ලංකාව ඇතුළේ සිනමාව ඇතුළේ නිර්මාණ කරන නිර්මාණකරුවන්ට යම් හැදෑරීමක් අත්‍යවශ්‍යයෙන් තිබිය යුතුමයි. ඒ හැදෑරීම තාක්ෂණිකමය වශයෙන් තිබිය යුතුමයි. නිර්මාණශීලීත්වය තමන් තුළ ගොඩනගා ගත යුතුමයි. ඒ තාක්ෂණිකමය වශයෙන් හැදෑරීමක් සහ මේ සිනමාව ඇතුලේ තියෙන මූලික සිද්ධාන්තයන් ගැනත් හැදෑරීමක් අනිවාර්යෙන් අවශ්‍යයි සිනමාව කර්මාන්තයක් විදිහට ගොඩනගන්න නම්. හරි, මම කැමතියි මේ කතා කරපු ඌනපූර්ණයක් හැටියට පටන් ගන්න. මම මේ සභාවේ ඉන්න කසුන් දැන් කසුන් සහ කසුන්ටත් ඒ අත්දැකීම ඇති, ප්‍රවීන් ජයරත්න මහත්මයාටත් ඒ අත්දැකීම ඇති. අපි මම මේ කියන්න යන දේ සම්බන්ධව මම උදාහරණකින් පැහැදිලි කරන්නම්. 2005න් පස්සේ ලංකාවේ ස්මාර්ට් ෆෝන් එකක් නැත්තම් චයිනීස් ෆෝන් එකක් ලංකාවට එනකොට ඒ චයිනීස් ෆෝන් එක මට මතක ඇති කාලෙක අර හතර පැත්තට ලයිට් පත්තු වෙන පොඩි ඒක ටච් කරන්නත් පුළුවන් පෑඩ්යක් තියෙන ටච් පෑඩ්යක් තියෙන ෆෝන් එකක්. ඒකට ආපු කන්ටෙන්ට්ස් ඒක තිබුණු කන්ටෙන්ට්ස් මොනවද? ඒ 3GP කන්ටෙන්ට්ස්. 3GP කන්ටෙන්ට්ස් අපි බැලුවා. පික්සල්ස් පේනවා නේද? ඒත් අපි ඒක බැලුවා ආසාවෙන්. අපි එතෙන්දී හොයන්න ගියේ නෑ මේක 2K ද 4K ද. අපිට අවශ්‍ය වුණේ ඒ තියෙන අන්තර්ගතය විතරයි. ඒක තියෙන ඒ අන්තර්ගතය එන්න නිර්මාණශීලීත්වය එතන දායක වුණා. අන්න ඒකම තමයි මේ මාතෘකාවේ පදනම වෙන්නේ. තාක්ෂණය තියෙන්න ඕන. හැබැයි තාක්ෂණය දිනෙන් දින අප්ඩේට් වෙනවා. අපි තාක්ෂණය මත මේ අපේ කර්මාන්තය දුවවන්න අවශ්‍ය නැහැ. ඒක රඳා තියන්න ඕනේ නැහැ. නිර්මාණශීලීත්වයයි වැදගත් වෙන්නේ. අපි ඒ කන්ටෙන්ට්ස් බැලුවේ ඒක නිර්මාණශීලීත්වයේ හින්දා. හරි, මම එන්නම් දැන් ලංකාවේ සිනමා අධ්‍යාපනය සම්බන්ධව කතා වෙනවනේ. මේ නිර්මාණශීලීත්වය ගොඩනගන්න සිනමා අධ්‍යාපනය අත්‍යවශ්‍ය සාධකයක් නිසා අත්‍යවශ්‍ය සාධකේ තුල තියෙන මේ නිර්මාණශීලීත්වය බිහි කරන්න තියෙන සාධක සම්බන්ධ කිහිපයක් සම්බන්ධ අපි ඊළඟ ස්ලයිඩ් එකට ඇන්ටිෂා මෙතෙන්ද කියනවා ක්‍රියේටිවිටි ඉස් ද සෝල් ඔෆ් සිනමා. ඇයි මම එක සෝල් කියලා කිව්වේ? ආත්මය කියලා කිව්වේ ක්‍රියේටිවිටි එක. තාක්ෂණය තමයි බැක්බෝන් එක. මිනිහෙක් අපිට සර්ව සම්පූර්ණව හැදෙන්න පුළුවන්. හැබැයි මිනිහෙක්ගේ වටිනාකම තියෙන්නේ ආත්මයේ තියෙන සුන්දරත්වය යනවා. ඒතර සිනමාවටත් මේකම අදාළ කරගත්තොත් තාක්ෂණයෙන් සිනමාව නිර්මාණය කරන්න පුළුවන් වගේම අර සෝල් එක. සෝල් එකෙන් පුළුවන් සිනමාව. සෝල් එක තමයි නිර්මාණශීලීත්වය. බැක්බෝන් එක තාක්ෂණය. අපි ඊළඟට කතා කරමු. මේ ඉන්නේ ලෝකෙට නිර්මාණශීලීත්වය සිනමාවේ ගිරාපු මිනිස්සයා. බර්ත් ඔෆ් නේෂන් සිනමාව අත්විඳින කට්ටිය, ඉගෙන ගන්න කට්ටිය දන්නවා. DW ග්‍රිෆිත් කියන අපේ අද්විතීය සිනමාකරුවා සිනමාවට සිනමා භාෂාවක්, සිනමා ව්‍යාකරණයක් ගෙනාවා. අර නිර්මාණශීලීත්වය ගෙනාවා. අපි ඊළඟට යමු. අන්න මම දැන් මේ කතා කරන්නේ මේ නිර්මාණශීලීත්වය වැඩි දියුණු කරගන්න සිනමාව තුළ
නිර්මාණශීලීත්වය දිනු කරන්න තාක්ෂණය ලෝකෙන් එනවා අපිට ලංකාවට. තරුණ සිනමාකරුවන් හැටියට මොනවද අපිට කතා කරන්න පුළුවන්? මේ තියෙන්නේ අපේ තියෙන නොලෙජ් එක, අපේ තියෙන ස්කිල් එක, නොලෙජ් එක වැඩි කරගන්න. සිනමාව හදාරියෙන් නම් අනිවාර්යයෙන්ම කියවීම අත්‍යවශ්‍ය අංගයක්. මං අපේ પરම්පරාවට වඩා මං ගරු කරනවා අපේ අම්මලා තාත්තලා නැත්තම් ප්‍රවීණජාරත්න මහත්මයාලගේ પરම්පරාවේ අපිට වඩා පරිකල්පනයේ වැඩි. ඇයි? මුවන් පැලස්ස අහලා ඒගොල්ලෝ රූප මවා ගත්තා. අපේ પરම්පරාව ඩිජිටල් ස්ක්‍රීන් එකක් ඇතුලේ අපි දේවල් දැක්කේ. ඒතර අපේ සංකල්ප රූප මවා ගැනීම ප්‍රවීණ මහත්මයාලගේ પરම්පරාවට වඩා අඩුයි කියලා මම කියනවා. එතකොටම නිර්මාණශීලීත්වය ටිකක් අඩු වෙලා අපිට එන්නේ. හැබැයි අපිට පුළුවන් මේ කියවීම තුළ ගොඩනගෙන කාල්පනික සත්ව ලෝකයේ තුළ අපිට නිර්මාණශීලීත්වය ගොඩනගා ගන්න. සිනමාකරණයට අපි ළඟට යමු. මේ ක්‍රාෆ්ට් එක අපේ තියෙන කලා ශිල්පියා. අපි ශිල්ප සිනමාව අපිට පොතපතෙන් තාක්ෂණිකව ඉගෙන ගන්න පුළුවන්. හැබැයි ෂූට් කරන්නේ කොහොමද කියන එක, මේ ලයිට් සෙටප් කරන්නේ කොහොමද කියන එක ඉගෙන ගන්න පුළුවන්. හැබැයි අපිට අපේ තියෙන කලාව, අපේ තියෙන පරිකල්පනය වැදගත් වෙනවා. අපි ශිල්පියෙක් නොවි කලා ශිල්පියෙක් වෙන්න අපිට අන්නේ දේ වැදගත් වෙනවා. අපේ තියෙන පරිකල්පන ඥානය. අපි ඊළඟට අන්න ඊළඟ තමයි මේ සමාජීය දැනුම. මේ සමාජයේ වෙසෙන්න ඕන සිනමා කරුවෙක් නම් නිර්මාණශීලීත්වය බිහි වෙන නම් මේ සමාජයත් එක්ක මුහු වෙන්න ඕන, සමාජයත් එක්ක ගැටෙන්න ඕන. මේ පුද්ගලව ආශ්‍රය කරන විවිධ සමාජ ස්තර තියෙනවා, සමාජ සංස්ථා තියෙනවා. ඒ සමාජ සංස්ථාවල මුහු වෙන්න ඕන. අන්න නිර්මාණශීලීත්වයට බීජ එකතු වෙන්න පුළුවන් අපිට. ඉතින් ඊළඟට තමයි සිනමා කරුවෙක් නම් අනිත් කලාවන් සම්බන්ධ අධ්‍යයනයක් තියෙන්න ඕන. අන්න ඒක අපේ නිර්මාණශීලීත්වය ඩිවලොප් වෙන්න වැදගත් වෙනවා. අනිවාර්ය දෙයක් තමයි සිනමාව යෙදෙනවා නම් අනිත් කලා විෂයන් අනිවාර්යෙන් අපි ෆොටෝග්‍රෆි එක්සිබිෂන් එකක්, චිත්‍ර ප්‍රදර්ශනයක් අපි ගත්තොත් නර්තන ප්‍රසංගයක්, ඒ හැම දෙයකින්ම අපිට සිනමාව ගොඩනගන්න, නිර්මාණශීලීත්වය ගොඩනගන්න පුළුවන්. අපි යන් අන්තිම ස්ලයිඩ් එකට. මේ තියෙන්නේ ලෝකේ ඔස්කා නැත්නම් ඇකඩමි අවෝඩ්ස් ගත්ත චිත්‍රපටි. මේ වගේ බජට්ස් ගත්තහම අර කියන තාක්ෂණයනේ බජට් එක යන්නේ. ලෝ බජට්ස් තමයි. හැබැයි බලන්නකෝ මේවයි තියෙන නිර්මාණශීලීත්වය මේ චිත්‍රපටි තුනේම. එතකොට මේවා මේ ප්‍රේක්ෂකාගාරය නැත්තම් මේක නරඹන සබුද්ධික ජනතාව මේවා නරඹලා තියෙනවා. ඒතර මේ නිර්මාණශීලීත්වය ගොඩනගින්නේ අන්නර කියන නිසියාකාර වූ සිනමා අධ්‍යාපනයක් තියෙනවා. ඉතින් ලංකාව තුළ මම කියනවා සිනමා අධ්‍යාපනයේ වැදගත්කම මේ සිනමාව ඇතුළේ නිර්මාණශීලීත්වය තාක්ෂණයත් එක්කම දිනු කරන්න අත්‍යවශ්‍යම කාරණයක් කියලා. හොඳයි. අද අපි සිනමා කර්මාන්තය තුළ පුනරුදයක් ඇතිවිය යුත්තේ කොහොමද කියන කරුණ පිළිබඳව කතා බහ කරද්දී කණ්ඩායම් දිත්‍යයක් ඔවුන්ගේ අදහස ඉදිරිපත් කරනවා. ඒ අතරින් කොයි විදිහටද ශ්‍රී ලාංකීය සිනමා කලාව තුළ තාක්ෂණය සහ නිර්මාණශීලීත්වය තුළින් ගුණාත්මකභාවය වැඩි දියුණු කරගන්නට අවශ්‍ය වෙන්නේ කියන කරුණ පිළිබඳව ටීම් ඒ ඔවුන්ගේ අදහස ඉදිරිපත් කරේ මෙන්න මේ විදිහට ලහන්. Exactly, Hiranya. I just love the way that they pictured how the film industry should change, about how the soul, the creativity is the soul and the technology is the background, which was actually something that it actually touched me, and I'm sure everyone will agree with that as well. So to discuss more about the other topic, we have our team B. So before that, we'll take a short commercial break. You're watching Charana TV, Sitala Itala. So, we are discussing about how we can revolutionize the film industry. We are done with Team A. They have shared their idea about creativity and how they can use technology. Oh, අපි දැන් ශ්‍රී ලාංකීය සිනමා කලාව කලාවක් විදිහට කොයි විදිහටද තවදුරටත් වැඩි දියුණු වෙන්න ඕනේ කියන කාරණා පිළිබඳව කතා බහ කරා මේ නිර්මාණශීලීත්වය සහ තාක්ෂණය අතින්. හැබැයි තවදුරටත් කතා බහ කරද්දී ශ්‍රී ලාංකීය සිනමාව කර්මාන්තයක් විදිහට ආර්ථිකය ජනනය කරන මට්ටමට වැඩි දියුණු කරගන්න ඕනේ කොයි විදිහටද? අපිට මොනවාද ඒ වෙනුවෙන් ගන්නට පුළුවන් ක්‍රියාමාර්ග කියන කරුණ පිළිබඳව ටීම් B ඔවුන්ගේ අදහස ඉදිරිපත් කරන්න සූදානම් වෙනවා. අපි ඒ වෙනුවෙන් අවස්ථාව ලබා දෙනවා.
හොඳයි මම ඇසළු මගේ කණ්ඩායමට තියෙන ශ්‍රී ලංකාවේ සිනමාව ප්‍රවර්තනය ආර්ථික වශයෙන් සිද්ධ කිරීම සඳහා මොනවාද අපිට ගන්න ඕන පියවර කියන එක පිළිබඳව සාකච්ඡා කරන්න. ඒ අතරින් මම ප්‍රධාන වශයෙන් මාතෘකා තුනක් පිළිබඳව කතා කරනවා. ප්‍රධාන වශයෙන් සිනමාවේ නිර්මාණාත්මක භාවය සහ මේ තිරපිටපත් රචනය කියන කාරණාව ගත්තාම ශ්‍රී ලංකාවේ සිනමා කර්මාන්තයේ ප්‍රවර්ධනයේ සඳහා තියෙන ඉඩකඩ අහුරාලන ප්‍රධාන සාධකයක් විදිහට මම මේ නිර්මාණාත්මක භාවය සහ තිරපිටපත් රචනය සම්බන්ධ ගැටලුව දකිනවා. මොකද අපි දකිනවා සිනමා ශාලාවෙන් ප්‍රේක්ෂකයා එළියට එද්දී ඔවුන්ට යම් වින්දනයක් ආරෝපණය කරන්න පුළුවන්, ඔවුන්ට හැඟීමක් ආරෝපණය කරන්න පුළුවන් නිර්මාණ පහුගිය කාල වකවානුව තුළ බිහිවුණේ ඉතාම අල්ප වශයෙන්. ඉතින් ඒ නිසා විශේෂයෙන්ම සිනමා නිර්මාණයක් තිරගත වෙද්දී ශ්‍රී ලංකාව තුළ අපි ප්‍රේක්ෂකයාගේ අදහස් විචාරශීලීව පිරික්සා බැලීමේදී අපට පැහැදිලි වෙනවා ඔවුන් මේ නිර්මාණය තුළින් යම් රසවින්දනයකට පත් වෙන්නේ නැහැ, එහෙම නැත්නම් සෑහීමකට පත් වෙන්නේ නැහැ කියන කාරණාව. ඉතින් එය විශාල ගැටලුවක් වෙනවා සිනමා ශාලා සඳහා ප්‍රේක්ෂකයා තවදුරටවත් රඳවා තබා ගැනීම කියන අපේ මූලික අරමුණේදී. ඉතින් මේ සඳහා බලපාන විශාල කාරණාවක් විදිහට මම දකිනවා තිරපිටපත්, එහෙම නැත්නම් ශ්‍රී ලංකාවේ සිනමා නිර්මාණ ඕඩියන්ස් එක රීච් කරන්න නැහැ කියන එක. සිනමා නිර්මාණ ප්‍රේක්ෂකයා කරා ළඟා වීමේ පවතින ගැටලු සහගත භාවය. ඉතින් එය ලොකු ගැටලුවක් වෙනවා ශ්‍රී ලංකාවේ සිනමා සංස්කෘතියක් නිර්මාණය කිරීම සඳහා. ශ්‍රී ලංකාවේ සිනමා සංස්කෘතියක් නිර්මාණය වීම කියන කාරණාව අතිශය වැදගත් වෙනවා අපි ඒක කර්මාන්තයක් වශයෙන් දිනු කිරීමේදී. එහෙම නැත්නම් අපි බලාපොරොත්තු වෙන ආර්ථිකය සාක්ෂාත් කරන කර්මාන්තයක් බවට පත් කිරීමේදී මේ සිනමා සංස්කෘතියක් බිහිවීම අතිශය වැදගත් වෙනවා. ඉතින් අපි දකිනවා පහුගිය කාල වකවානුව තුළ මලයාලම් සිනමාව, ඉරාන සිනමාව, කොරියානු සිනමාව විශේෂයෙන්ම හොඳ සිනමා සංස්කෘතියක් ඔවුන්ටම අනන්‍ය වෙච්ච සිනමා සංස්කෘතියක් නිර්මාණය කරගෙන යනවා. එය ප්‍රධාන සිනමා ධාරාවෙන් එපිටට කෙටි චිත්‍රපට සඳහාද අනුගත වෙන ආකාරයක් අපිට දකින්න පුළුවන්. මලයාලම් කෙටි සිනමාව පවා ඉතාම ඉහළ තත්ත්වයක තියෙනවා. ඉතින් ඔය සිනමා සංස්කෘතියක් කියන කාරණාව අතිශය වැදගත්. අපි මේ සිනමා කර්මාන්තය තවදුරටත් ලංකාව තුළ එස්ටැබ්ලිෂ් කරගැනීමට යාමේදී. ඒ වගේම තමයි සිනමා ශානර ගත්තාම ලංකාව තුළ විවිධ සිනමා ශානර වලින් යුක්ත නිර්මාණ බිහි නොවීම මම දකිනවා ලොකු ගැටලුවක් විදිහට. මොකද ලෝකයේ ගත්තාම විවිධ ආකාරයේ සිනමා ශානරයන්ගෙන් යුක්ත සිනමා ශානර බද්ධ කරමින් නිර්මාණ බිහි වෙනවා. එය සිනමා නිර්මාණයට ලොකු ආලෝකයක් සපයනවා. ඉතින් මේකත් ලොකු ගැටලුවක් බවට පත් වෙලා තිබෙනවා. මේ සිනමා නිර්මාණ සඳහා එහෙම නැත්නම් සිනමා කර්මාන්තය ප්‍රවර්ධනය කිරීම සඳහා ප්‍රේක්ෂකයා ග්‍රහණය කර ගැනීමේදී මම කැමති මගේ අදහස් දැක්වීම අවසන් කරන්න දමිත් අලුත්කම විසින් රචනා කරලා තියෙන බයිස්කෝප් පිස්තෝප්පට තියෙන කෘතියේ සඳහන් වෙන එක කාරණාවකින්. ඒ තමයි සිනමාව කර්මාන්තයක් නම් එය පාරිභෝගිකයා පිළිබඳ වෙසසිය යුතුයි. අපිට අද හැමිලා දෙන ටොපික් එකත් එක්ක ඉතින් කියන්නේ චිත්‍රපට ලංකාවේ සිනමාව ප්‍රවර්ධනය කරන්න ඕනේ එක කර්මාන්තයක් විදිහට ඉදිරියට ගමන් කරන්න. කර්මාන්තයක් ගත්තට පස්සේ දැන් නූතනයි අපි කර්මාන්ත ගැන කතා කරද්දී විශේෂ වශයෙන් ලංකාව තුළ කර්මාන්ත කිහිපයක් ධීවර කර්මාන්තය වේවා අන්නේ වගේ විවිධ හුරාගත් කර්මාන්ත කිහිපයක් ගැන විතරයි කතා කරන්නේ. හැබැයි සිනමා කර්මාන්තය කියලා නමක් තිබ්බට ඇත්තම සිනමා කර්මාන්තයක් තියෙන්න නම් අවශ්‍ය ඕනේ කියන්නේ බලන්න ප්‍රේක්ෂක ප්‍රජාවක් ඉන්න ඕනේ. ප්‍රේක්ෂක ප්‍රජාවක් ඉන්න නම් ප්‍රේක්ෂක ප්‍රජාව ආවරණය කරන්න පුළුවන් ඉතින් ඒ ප්‍රේක්ෂක ප්‍රජාව ඉල්ලන ආකාරය නිර්මාණ බිහි වෙන්න ඕනේ. එතකොට දැන් සිනමාව කර්මාන්තයක් ඉදිරි කියන්නේ කර්මාන්තයක් ගත්තට පස්සේ කර්මාන්තයේ මූලික අරමුණ වෙන්නේ මුදල් ලැබීම. නැත්තම් මේක මුදල් ලැබීම වගේ මේක ප්‍රේක්ෂකයාට යන්න ඕනේ, සමාජයට යන්න ඕනේ. ලංකාවේ සිනමාව ලංකාවට තරම් නෙවෙයි ලංකාවෙන් එළියට යන්න ඕනේ. එළියට ගියාට පස්සේ තමයි එතන කර්මාන්තයක් බිහි වෙනවා කියන එක මම විශ්වාස කරන්නේ පෞද්ගලික වශයෙන්. ඉතින් දැන් ආර්ථිකමය වශයෙන් ශ්‍රී ලංකාවට එහෙම නැත්නම් ශ්‍රී ලාංකේය සිනමා ප්‍රවර්ධනයට කර්මාන්තයක් විදිහට මේක දායක කරගද්දී මම විශේෂ ස්ථානයක් දකිනවා ශ්‍රී ලංකාව තුළ දකින අපේ චිත්‍රපට නරඹන එහෙම නැත්නම් ෆිල්ම් නරඹන ප්‍රේක්ෂක ප්‍රජාව කියන්නේ ප්‍රේක්ෂකයා මූලික කරගනිමින්ද
චිත්‍රපට නිර්මාණ කියන්නේ ප්‍රේක්ෂකයාගේ මනසට දනවන්න පුළුවන් නැත්තම් රුචිකත්වයට ගැළපෙන ආකාරයෙන්ද චිත්‍රපට නිර්මාණය කරන්නේ. අන්න එතන පොඩි මම දකිනවා පොඩි පසුබෑමක් අපි ඉන්නවා කියලා. මේක මේ කර්මාන්තයක් ලෙස වාදනය කරගැනීමයි. මොකද කියනවනම් දැන් මගේ රුචිකත්වයේ තියෙනවනම් සයන්ස් ෆික්ෂන් චිත්‍රපටයක් බලන්න මම ඒක බලන යෝදා භාවිතා කරගන්නේ නැත්තම් ඉංග්‍රීසි ෆිල්ම් එකක් බලනවා නම් එතනම අපේ මේ ශ්‍රී ලාංකේය සිනමාව කියන එක පොඩ්ඩක් මම පැත්තකින් දාලා තියෙනවා. එහෙම නැතුව මං ඉල්ලන දේ සයන්ස් ෆික්ෂන් කියන දේ ශ්‍රී ලාංකේය සිනමාව ඇතුලේ තාමත් දක්ෂ චිත්‍රපට නිර්මාණකරුවන් ඉන්නවා. ඉතාමත් දක්ෂ ආකාරයේ ස්ක්‍රිප්ට් හැදෙනවා. අන්න ඒව ගෙන්නන්න පුළුවන් නම් මේ කර්මාන්තේ මිරට ගොඩාක් පුළුල් වෙනවා. يعني චිත්‍ර ලාංකේය චිත්‍රපට කර්මාන්තේ ගොඩාක් පුළුල් වෙනවා කියන්නේ ආර්ථික වශයෙන් ඒ ශාස්ත්‍රීය සම්බන්ධයේ වැඩගෙන සියලු දෙනාටම ලොකු ඔපචුනිටි එකක්. කියන්නේ තවත් නිර්මාණ කරන්න ප්‍රේක්ෂකයා මේ දෙයට කැමති නම් ආහරි ප්‍රේක්ෂකයා මේ දෙයට කැමති. එතකොට නිර්මාණකරුවා හිතනවා ප්‍රේක්ෂකයා මේ දෙයට කැමති. අපි මේ දේ ඒගොල්ලන්ට ලබා දුනොතින් අනිවාර්යයෙන් මේක පුළුල් වෙනවා. එතකොට ප්‍රේක්ෂකයා පෙළඹෙනවා ඒක ඒ නිර්මාණය බාර ගන්න. චිත්‍රපට ශාලාවලට ගිහිලා චිත්‍රපට නරඹනවා. ඒකෙන් යම්කිසි මුදලක් හම්බෙනවා. ඒත් එක්කම ඒ වටා චිත්‍රපට කර්මාන්තයේ වටා එන සිළු දෙනාගෙම ආර්ථික ශක්තිමත් වෙනවා. අන්න ඔය කටයුතු ටික ලස්සනට පෙළට මාලයක් වගේ හැදුනට පස්සේ මේ කර්මාන්තය කියන දේ අපට අරයි යන්න පුළුවන් ආර්ථික වශයෙන් තම ශක්තිමත් තැනකට. දැන් ඔය මං කිව්ව කතාවෙම තව පොඩි පැත්තක් කතා කරන්න මං කැමතියි. දැන් ප්‍රේක්ෂක ප්‍රජාව ඇත්තටම ප්‍රේක්ෂකයෝ සිනමාව ශ්‍රී ලංකේ සිනමාවෙන් බැහැර වෙන්න ප්‍රධානම හේතුවක් විදිහට මං හිතන්නේ සිනමා ශාලා. ඇත්ත වශයෙන්ම ලංකීය චිත්‍රපට ශාලා දැන් එන්න ක්‍රමයෙන් අකාමරණීය වේගෙන යනවා. ෆිල්ම් එකක් බල බලා ඉදෙද්දි මියොදුවනවා නම් අපි කොහොමද අපේ කර්මාන්තය දියුණු කරන්නේ? අන්න ඒ ගැන අර පැට්‍රිකලි අපි හිතලා ගන්න ඕනේ තීරණ වගේයක් තියෙනවා. ඒවත් හදාගත් වරින් ලස්සන කර්මාන්තයක් ආර්ථික වශයෙන් ඉතාමත් අපේ තියෙන ස්ක්‍රිප්ට් එකත් එක්ක අපේ තියෙන අපේ චිත්‍රපට නිර්මාණකරුවන්ගේ දැනුමත් එක්ක ලස්සන ආර්ථිකමය අවකාශයක් අපට මේ ශ්‍රේෂ්ඨය තුළ ගොඩනගන්න පුළුවන් කියලා මම හිතනවා. හරි. දැන් අපේ සහෝදරය දෙදෙනම කතා කර මාතෘකාවයි එක ගද්දී මම වෙනම පැතිකඩකට මේ මාතෘකාව අරන් යනවා. දැන් අපි ස්ක්‍රිප්ට් එක ගැන කතා කරනවා, මේ නිර්මාණවල තියෙන ප්‍රබලත්වය ගැන කතා කරනවා. මම දැන් කතා කරන්නේ මේක ආර්ථිකමය සංවර්ධනය කරගෙන යද්දී ඇත්තටම අපි දැන් ෆිල්ම් එකක් බැලුවට පස්සේ ඒ ෆිල්ම් එකේ තියෙන ලොකේෂන් ගැන අපි සැලකිලිමත් වෙනවා අඩුයි දැන්. හැබැයි අපිට ෆිල්ම් එකක තියෙන ලොකේෂන් ගැන සැලකිලිමත් වෙන්න පුළුවන් නම් විදේශිකයන් පවායි ලොකේෂන් බලමු. මොකද ලංකාව කියන්නේ සංචාරක පුරවරය. එතකොට හිතන්නකෝ ෆිල්ම් ඉන්ඩස්ට්‍රියත් එක්ක මේ සංචාර කර්මාන්තය කොච්චර ලින්ක් වෙලා තියෙනවද කියලා. උදාහරණයක්ද ඉන්ඩියානා ජෝන්ස් ෆිල්ම් එකේ ගොඩක් ලොකේෂන් තියෙන මේ ලංකාවේ ලොකේෂන් හොඳම උදාහරණයක්. එතකොට හිතන්නේ මේ ලොකේෂන් බලන්න එනවා. මොකද ෆිල්ම් ඉන්ඩස්ට්‍රිය ඇතුලේ ප්‍රේක්ෂකයන් හැදිලා ඉන්නවා ඒ ෆිල්ම් එකට අනන්‍ය වූ ලොකේෂන් බලන්න. එතකොට හිතන්න බලන්න රන්මිණි තැන්න වගේ තැනක් තවත් සංවර්ධනය කරලා ඉන්දියාවේ බාහුබලී ෆිල්ම් එකේ තියෙන ලොකේෂන් බලන්න වෙනම ප්‍රේක්ෂකයෝ ඇදිලා යනවා වගේ අපිට පුළුවන් නම් ඒ ලොකේෂන් වලට අලුත් වටිනාකමක් දෙන්න සංචාරකයෝ ඇදිලෙන්න. මේක තමයි අපේ සිනමා කර්මාන්තයේ තියෙන අලුත් දේවල් කියලා පෙන්වන්න පුළුවන් නම් අපේ තියෙන සංස්කෘතියේ තියෙන ලස්සන කෑලි ටික පෙන්වන්න පුළුවන්. මොකද අපේ ලංකාවේ කල්චරල් කෑල්ල නම් අපිට මාකට් කරන්න ඕනේ. හරි, මෙන්න තියෙනවා කල්චරල් කෑල්ල, මෙන්න අපේ සිනමාව තියෙනවා, මෙන්න ඔයාලට ඇවිල්ලා බලන්න පුළුවන්. අපි මේ දැනට අපි හදලා තියෙන්නේ ඊට පස්සේ ගන්න පුළුවන් කොටස තමයි අපේ දැන් ඉන්නවා තාක්ෂණික ශිල්පීන්, සිනමාවේ තාක්ෂණික ශිල්පීන් ඉන්නවා, රංගන ශිල්පීන් ඉන්නවා, කලාකරුවන් මේ ඔක්කොම එකතු වෙලා ලස්සන බෑන්ඩ්යක් හැදිලා තියෙනවනම් අපි හිතමු විදේශීය සිනමා කර්මාන්තකරුවෙක් ඉල්ලනවා අපිට ඔයාලගේ හොඳ ක්‍රූ එකක් ඕනේ, මේ වැඩක් තියෙනවා කරගන්න, මේ ලොකේෂන් ටික අපිට ඕනේ. අන්න එතකොට අපිට දෙන්න පුළුවන් නම් හොඳ PR එකක්. PR එකක් තියෙනවා නම් මෙන්න අපේ ඉන්න ආටිස්ට්ලගේ අපේ ඉන්න ක්‍රූ එකේ බෑන්ඩ් එකක් තියෙනවා, මේකෙන් ඔයාලට අවශ්‍ය කැටගරියට ඔයාලට අවශ්‍ය තියෙන ශක්්‍යතාවයට අවශ්‍ය වෙන නිර්මාණකරුවන් ඉන්නවා අපිට දෙන්න පුළුවන්. ඒතර උදාහරණයක් විතර ඉන්දියාව වගේ රටක සාමාන්‍ය විදේශීය චිත්‍රපටයක් කරන කෙනෙක් ආවට පස්සේ යාලට දෙනම බදු සහනයක් 130ක. හැබැයි ලංකාවේ මම හිතන්නේ ඒ වගේ බදු සහනයක් දෙන තාම වාතාවරණ හැදිලා තියෙනවා කියලා. හොඳම උදාහරණ තමයි මේ අර්බුදකාරී වාතාවරණය තුළ විදේශීය චිත්‍රපට ඇවිල්ලා තියෙනවා ලංකාවට ආයෝජනය කරන්න, යාල හැරිලා ගිහිල්ලත් තියෙනවා. එතකොට ඒ වගේ හොඳ මුදල් උපයන්න පුළුවන් අවස්ථාවක් තියෙද්දී අපිට හිතන්න අපි පෙළඹෙන්න ඕනේ. අපිට පුළුවන් විදේශ විනිමය එකතු කරන ගමන් මේ සිනමාව දිනු කරන්න. සිනමාව කියන දේ අපේ සංස්කෘතියට ගැප් කරනවා නම්, සංචාර කර්මාන්තයට ගැප් කරනවා, මම හිතන්නේ අපිට පුළුවන් ලස්සන සිනමාවක් ආරෝපණය කරලා පෙන්වන්න. මෙන්න අපිට සිනමාවක් අපිට දෙන්න පුළුවන්. ප්‍රේක්ෂකයෙ ඉල්ලන අපිට සිනමාව දෙන්න පුළුවන්.
ආයෝජකයන් ගෙන්නන්න පුළුවන් සිනමාවතුලින් මෙන්න ඔයාලා ඉල්ලන ලස්සන සිනමාව. මේක තමයි ඔයාලා දෙන සිනමාවේ ලස්සන හැඩරුව. අපිට ආයෝජකයෙක් ඉන්නවා සංවර්ධනය කරන්න පුළුවන් මෙන්න සිනමා කර්මාන්තයක්. යැපෙන්නන් ලස්සනට හැදලා ඉන්නවා. මොකද මේ කර්මාන්තය තුල එකතු වෙලා ඉන්න පිරිස හරි ප්‍රබලයි. මොකද මේකට ආදරය කරන පිරිස ඉන්නවා ලස්සන ප්‍රේක්ෂාගාරයක් තියෙනවා. ඒතර අපිට පුළුවන් අන්න අපිට දෙන්න පුළුවන් රාජ්‍ය මේ වශයෙන් මේක සංවර්ධනය කරන්න අවස්ථාව දෙන්න. එතකොට රජය අනුග්‍රහය දෙනවා මොකද මේක සංවර්ධනය වෙන වැඩ පිළිලක්. මෙන්න මේක තමයි අපි කියන මාත්‍රිකාවේ තියෙන ලස්සන හරය. ඉතින් මම හිතනවා මේ විදියට ගත්තොත් අපිට කර්මාන්තයක් විදියට මේක තව වැඩි දියුණු කරගන්න පුළුවන් කියලා. හොඳයි. අද අපි සිතරීතර වැඩසටහනෙන් කතා කරන්නේ සිනමාවේ පුනරුදයක් ඇති කරන්න, විශේෂයෙන්ම ශ්‍රී ලාංකීය සිනමාව තුළ පුනරුදයක් ඇති කරන්න කොයි විදිහටද ශ්‍රී ලාංකීය සිනමාව ආර්ථිකමය වාසි ලබා කරගන්න තැනට පත් කරගන්න ඕනේ, මොන විදිහේ වෙනස්කම්ද, මොන විදිහේ සංශෝධනද, ප්‍රතිසංස්කරණද මේ කලාව ඇතුළට අපි අරගෙන එන්න ඕනේ කියන කරුණ පිළිබඳව ලහන් අපි මේ වෙන විට කණ්ඩායම් දිත්වේම ඔවුන්ගේ අදහස් ඉදිරිපත් කරලා අවසානයි. අනිවාර්යෙන්ම. ඒ වගේම හිරන්නේ අපි පොඩ්ඩක් හයිලයිට් කරන්න ඕනේ ඊළඟ කෑල්ල තමයි අපි ටුවරිසම් ගැන ගොඩක් කියලා කතා කරන්නේ. නමුත් අපි ඇයි ෆිල්ම් ඉන්ඩස්ට්‍රි එක යූස් කරන්න බැරි අපේ ෆොරින් රිසර්ව්ස් ෆොරින් කරන්සි මේ රට ඇතුළට ගෙන්න ගන්න. අපේ ටීම් බී කතා කළා කොහොමද අපි ෆොරින් ඉන්වෙස්ට්මන්ට්ස් කියන ඉන්වෙස්ටර්ස්ලා they are very attracted to Sri Lankan locations. 100% we can guarantee that because so many like actually our team B did mention certain examples how people or how certain film industry or how filmmakers used Sri Lankan locations in their movies to promote their movies. So there are so many things to talk about. So before we talking about furthermore, we'll be taking a short commercial break and we'll be back with the discussion round. You're watching Charana TV, Seetala Eetala. So, we are discussing about how we can revolutionize the film industry. We are done with Team A. They have shared their idea about creativity and how they can use technology. අපි අද සීතලීතල වැඩසටහනින් විරාමයට පෙර ආතුව කතා බහ කරමින් හිටියේ ශ්‍රී ලාංකීය සිනමාව පුනරුදයක් ඇති කරන මට්ටමට මොන වගේ වෙනස්කම් එක්ක මොන වගේ තව වැඩි දුරට දියුණු කරන්න ඕන අවස්ථා හොයාගෙන යන්නේ කොහොමද කියන කරුණු පිළිබඳව ලහන් අපි දැන් සූදානම් වෙන්නේ අපේ වැඩසටහන වෙනුවෙන් අපි විශේෂ සම්පත්දායකයෙක් අපි කැඳෙව්වා. අපි එතුමාට යොමු වෙමු. එතුමාගේ අත්දැකීම්, එතුමාගේ මේ කියවීම, මේ සිනමාව තුළ තියෙන කියවීමත් එක්ක මොන විදිහේ දේවල්ද අපේ කතාබහට එකතු කරන්න පුළුවන් කියන දේ ගැන අහන්න. Exactly. Mr. Praveen has been there for this industry for so long. As you know, you with your experience, they did discuss about how we can develop this industry as a whole or how we can revolutionize this industry. From your point of view, what can we do about this industry? What do you think about this industry, the current context of the industry? Yes, mama singaling nirpat karanna right. Mokada me ekat mama eka dakina lokuma upset ekak kiyala මට සිංහලෙන් කතා කරන්න සිද්ධ වෙන එක මේක මේ මම නිතරම කියන දෙයක් මේක අපිට මේ මේ කර්මාන්තයේ සුද්ධකින් එන දෙයක්. එතකොට අපි අපේ කතන්දරේ නේද කරන්න පුළුවන්. ඒනට මේක තාක්ෂණයත් එක්ක යන මේ මේ කර්මාන්තයක්. ඒ කියන්නේ අපිට අපි කොලයක් පෑනක් අරන් ලියන එකෙන් ලියුවට පස්සේ එතන හර යන කැමරා එකේ ඉඳලා ලයිට්ස් වල ඉඳලා විෂුවල් ඉෆෙක්ට්ස් කරන සිස්ටම්ස් දක්වා ඔඩියෝ සිස්ටම්ස් හැම දෙයක්ම අපිට වෙස්ට් එකෙන් එන දේවල්. එතකොට ඒක දියුණු වෙන්නේ එහෙ. ඒ කියන්නේ ඇමරිකාව, යුරෝපය ඇතුළු රටවල් වලින් තමයි මේක දියුණු වෙන්නේ. එතකොට අපිට ඒගොල්ලෝගේ ගණ දියුණු කරන්න සිද්ධ වෙනවා මේව ඉගෙන ගන්න. අපිට අපේ භාෂාව කතා කරලා ඉගෙන ගන්න පුළුවන් තැන් හරිම සීමිතයි. ට්‍රාන්ස්ලේෂන් එකකින් හෝ එහෙම නැත්නම් පරිවර්තනයකින් ඉගෙන ගන්න පුළුවන් ප්‍රමාණය හරිම සීමිතයි. එතකොට ඉංග්‍රීසි භාෂාව ලංකාවෙන් නැති කරපු එක තමයි මේ සිනමාව කඩා වැටෙන්න වෙච්ච මූලිකම හේතුව කියලා මම පුද්ගලව විශ්වාස කරන මම ගොඩක් තැන්වල කියනවත් එක්ක. රජයේ භාෂාව සිංහල භාෂාව කිරීම තමයි සිනමාව කඩන් වැටෙන්න මූලිකම හේතුවෙන් එකක් කියලා මම පිළිගන්නේ. මේ මට පොලිටිකල් සම්බන්ධයක් නෑ, මම මේ කියන්නේ මේ රටට වෙච්ච දෙයක් ගැන. හරි. එතකොට අපි ගත්තොත් දිනේෂා, සුපුන්, තිෂාන්, කසුන්, අදීෂ, අකිල
මදන මේගොල්ලෝ හොඳම පොයින්ට්ස් ටිකක් ගෙන මම නිතරම මේ සිනමාව ගැන කතා කරද්දී කියන පොයින්ට්ස් වගේක් අපි ඒකෙන් කරුණ එතනින් පොයින්ට්ස් වලින් අපි කතා කරමු ටිෂාන් කිව්වා තාක්ෂණය ගැන මම තාක්ෂණ ශිල්පියෙක් නෙමෙයි මම නිෂ්පාදකවරේ සහ ආයතනයක් එහෙම කරගෙන ගියාට මම සංස්කරණ ශිල්පියෙක් ඒක මම කැමරා ශිල්පියෙක් මම නිතරම තාක්ෂණයත් එක්ක ඉන්න කෙනෙක් අපේ රටේ මම නිතරම කියන දේ තමයි ඕනවටත් වඩා තාක්ෂණයේ තියෙනවා එතකොට ටිෂාන් මම එක දෙයක් කිව්වා දැන් අමත දැන් නොදැනුවත්කම නිසා කියපු දෙයක් වෙන්න ඇති මම කියන්නේ මේ 4K තාක්ෂණය ලෝකෙට ඉස්සලාම කියන්නේ affordable තැනකට introduce කරන red කියන ආයතනයෙන් red 1 කියන කැමරක තමයි ලෝකේ පළවෙනි කියන්නේ සාමාන්‍ය පුද්ගලයෙකුට ඉන්ඩස්ට්‍රියේ පාවිච්චි කරන්න පුළුවන් විදියකට ගෙනාපු highest තාක්ෂණ තේ කැමරාව. ඒක 2008 දී ලංකාවේ සවුත් මුළු සවුත් ඒෂියන් රීජන් එක ඉන්දියාවට කලින් ලංකාවේ 4K වලින් ෂූට් කරපු ෆිල්ම් එක රන් කෙවිට පාර්ට් 2 මම තමයි ලංකාවෙන් මේ ඉන්දියාවට කලින් පළවෙනිම 4K digital cinema revolution එකේ පළවෙනි කැමරමන් මම. එතකොට රන් කෙවිට 2 කියන චිත්‍රපටය මම කැමරා ශිල්පියා සංස්කරණ ශිල්පියා සහ sound designing ඒ කලා ඒ දේවල් මම කරා. ඒ වෙනකොටත් ලංකාවේ තාක්ෂණයේ තිබුණා අපිට full raw 4K work flow එකක් කරගෙන යන්න. ඒ කියන්නේ අපි කරන්නේ කොහමද ෆිල්ම් එක ලංකාවෙන් පිටට යන්නේ නැතුව digital acquisition medium එක ඒ කියන්නේ 4K කැමරාවකින් shoot කරලා ඔයකත් මම කියන්න ඕනේ ලෝකේ හදපු පළවෙනි කැමරා 150න් එකක් තමයි ලංකාවට ආවේ. ඉතින් ඒ කැමරාවෙන් තමයි අපි රන් කෙවිට shoot කරේ. ඒ වෙනකොට ඉන්දියාවටත් කැමරා එකක් ගිහිල්ලා තිබුණ නැහැ. ඉන්දියාවට තියා සිංගප්පූර්, හොංකොං එකේ කිසි රටකට ගිහිල්ලා තිබුණ නැහැ කැමරාස්. හරියටම ඇමරිකාවේ තිබුණා. ලංකාවේ අර මහල් පෙරක් කියලා නෑ. ඒගොල්ලෝ තමයි ඕඩර් කරලා තිබුණේ කැමරා එක. ඒ ලංකාවට මුලින්ම කැමරාවක් ආවා කොහමද ඉදික කතාවක් ඒක. ඉතින් අපිට පුළුවන් වෙනවා මේ තාක්ෂණය අපිට පුළුවන් විදියට ලංකාවට ගේන්න. ඉතින් මම එතනින් හර මම අරගෙන යන්නම් තාක්ෂණය මම පටන් ගත්තේ එතනින්නේ. තාක්ෂණය ඕනට තව ලංකාවේ තිබුණා. පුද්ගලිකව මම ගත්තොත් මගේ තාත්තව ගත්තොත් ලංකාවට ප්‍රථමතාවට අර සෙලියුලොයිඩ් ෆිල්ම් කියන්නේ ෆිල්ම් කල ලැබෝරටරි එකක් ලංකාවේ තනි පුද්ගලයෙක් විසින් ගෙනල්ලා අපි අවුරුදු 27ක් අඛණ්ඩව ලැබෝරටරි එකක් කරගෙන ගියා. එතකොට අපිට ඉන්දියාවට හෝ කිසිම රටකට යන්න නැතුව ලංකාවේ අර පිටපත් මුද්‍රණය කරගෙන යන්න පුළුවන් තාක්ෂණය ගෙනාවා. ඒක අපි අවුරුදු 27ක් විතර කරා. ලංකාවේ චිත්‍රපටි 415කට අධික ප්‍රමාණයක පිටපත් මුද්‍රණය, ඒ කියන්නේ චිත්‍රපටි 415කට වඩා ප්‍රමාණයක් ලංකාවේ මුද්‍රණය කරලා තියෙනවා. ඒක තාක්ෂණය. ඉතින් එහාට මම digital color grading කියන එක 2010 දී console based grading කියන එක ඊට පස්සේ 5.1 surround sound තාක්ෂණ 2013 දී ලංකාවට introduce කරලා දෙනවා. ඔය red තාක්ෂණය ලංකාවට එනවා. එහෙම ගත්තොත් මම කියන්නේ ආයි මං අර කැල්කියුලේටර් නැතන තමයි තාක්ෂණය මෙහි තියෙනවා. ඒ තාක්ෂණය පාවිච්චි කරන විදිය තමයි අපේ ලංකාව හැමදාම ප්‍රශ්නේ තිබුණේ. ඒ කියන්නේ මම කියන්නේ දැන් වුණත් අපි මේ ට්‍රාන්ස්ෆෝමර්ස් හරි අවටා වගේ ෆිල්ම් එකක් try කරන්න ගිහිල්ලා ඒව කරගන්න බැහැ කියන කතාව අදාළ වෙන්නේ නැහැ මේ කරන session එකට. මොකද ඒ එතනට යන්න කලින් අපිට steps ගොඩාක් තව මෙතන ඉඳලා යන්න තියෙනවා. ඒක කරගන්න knowledge එක ඕනේ. අපේ මම දකින්න ලොකුම ප්‍රශ්න තමයි ලංකාවේ ඒ ඉන්න කෙනෙමියා දැන් නිර්මාණකරුවන්ට ඒ knowledge එක නැහැ. අඩුයි. හැම මම කියන්නේ දැන් මම කියද්දි මේක මේ 100%ක්ම බලපාන්නේ නැහැනේ. මම කියනවා majority එකට වැඩි පිරිසකට මේ ප්‍රශ්නේ තියෙනවා කියන එක මම ඉගෙන ගන්න ඕනේ. මොකක් හරි ඉගෙන ගන්න කියන්නේ ඒක හරියට ඉගෙන ගන්න නැතුව මේ සිනමාවට ආපුවම තමයි ඔය මේ මේ ඕගලුන් කියන මේ ප්‍රශ්න ටික මතුවෙන්නේ. ඉතින් එතන ඉඳලා මේක හැදෙන්න ඕනේ කියන එක තමයි මගේ අදහස. සහ අපි අර ඒ අර දැන් මොකද්ද සුපුන්නේ සුපුන්ගේ සුපුන් කිව්ව එක අපි වගේ ප්‍රසන්ටේෂන් එකේ පෙන්නු අපි පරිශීලනය කරන්න ඕනේ කියලා පිට දේවල්. ඒක අනිවාර්යෙන් වෙන්න ඕනේ. මේක පුරුද්දක් එක්ක වෙන්න ඕන දෙයක්. කැමරා ශිල්පියෙක් නම් යාට පුරුද්ද තියෙන්න ඕනේ වැඩ කරලා. ඒ කියන්නේ ඒ අපි දකින ඉන්ටර්නැෂනල් අපි හැමෝම කතා කරන අපි ඇයි අපේ වැඩක් ඉන්ටර්නැෂනල් ලෙවල් එකේ නැත්තේ කියලානේ. අද වෙනකොටත් Netflix platform එකේ අපේ එක චිත්‍රපටයක්වත් නැහැ. එකක් තිබුණා දැන් ඒක නැහැ. ඒක ගියේ සිස්ටම් එක මම දන්නේ නැහැ කොහොමද කියලා. දැන් වෙනකොට එකක්වත් නැහැ. අපිට වඩා පොඩි රටවල් කියන්නේ කැමරූන් කියලා රටත් නැත්නම් ලංකාව හා සමාන හරි population එකේ සඳහන් පොඩි රටක් එක. ඒකේ චිත්‍රපට කීපයක්ම තියෙන Netflix එකේ දිගට හරහට Netflix එකට ෆිල්ම් එකලොන් කරනවා. Netflix office එකක් තියෙනවා ඒ රටේ.
එහෙ ඉන්න කීප දෙනෙක් මම දන්නවා එකට ෆිල්ම්ස් කරන තාක්ෂණ ශිල්පීන් කීප දෙනෙක් ලංකාවෙන් තවම Netflix වල ෆිල්ම් එකක් ගිහිල්ලා නැහැ. ඒගොල්ලෝ මොකද මේ රේසිස්ට්වත් එහෙම දෙයක් නෙමෙයි. අපි උඹලා සිංහල ෆිල්ම් එකක් කරොත් ගන්න නැහැ කියලා එහෙමයක් නෙමෙයි. ඒක ඒ ලෙවල් එකට වෙන්න ඕනේ. එතකොට එහෙම වෙන්න වැඩ කරන්න නම් අපි ඒ ආభాෂය ඒක ඒ පරිශීලනය තියෙන්න ඕනේ. අපිව දකින්න ඕනේ ඒවා අපි ඒක අපිට ඒ කියන්නේ අපිට ඒක තේරුම් ගන්න පුළුවන් ලෙවල් එකට අපේ අධ්‍යාපන මට්ටමක් තියෙන්න ඕනේ. එතකොට තමයි අපිට නිර්මාණයක් ඒ තැනකට ගේන්න පුළුවන්. ඉතින් ඒකම ඇති හොඳට හිතලා බලුවොත් අද වෙනකන් ඇයි නැත්තේ අපේ ෆිල්ම් එකක් එතන කියලා. ඒකත් හොඳ පොයින්ට් එකක්. ඉතින් ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. මම කියන්නේ මේක අපිට කියන්නේ අපි මෙතනින් යහට මේ හරි දැනුමත් එක්ක ඒකෙදි මම හිතන්නේ මේක ඕවර්නයිට් වෙන්න පුළුවන් දෙයක් නෙමෙයි. මේක පොඩ පොඩ චේන්ජ් වෙලා හරි තැනකට එන්න ඕනේ. හැබැයි මම දකිනවා පොඩි අර සිල්වර් ලයිනින් එකක් පේනවා හැම ක්ලවුඩ් එකේම. දැන්ට අලුතෙන් මේ සිනමාවට එන්න ඉන්න අයට මේක උමනාවක්. ඒගොල්ලෝ කතා කරපු එකෙන් මට තියෙනවා මේගොල්ලෝ මොහරි පාත් එකක් දැකලා තියෙනවා කියන එක. එතකොට ඒකම දැන්ට ඇක්ටිව්ලි සිනමාවට එන්න ඉන්න කට්ටිය අලුත් තාක්ෂණයත් එක්ක ඉන්නවා. ඒගොල්ලෝ එතන ඉඳලා හරි ඉස්සරහට චේන්ජ් එකක් වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. තව මට ඇත්තට පොඩි දෙයක් මතක් වුණේ, දැන් අපි ඇත්තටම කතා කරලා Netflix, Amazon Prime ඒ වගේ platforms තියෙනවා. ඇයි අපිට අද වෙනතුරු දැන් අපි කතා කරේ, දැන් ඔබතුමා කතා කරලා අපි කොහොමද ඒ ස්ටෑන්ඩඩ් එකට දාලා අපේ ෆිල්ම් එකක් යවන්නේ? ඇයි අපිට නැත්තේ platform එකක් සිංහල movies ඇත්තටම බලන්න? මොකද මං හිතන්නේ නෑ අපේ අදටත් අපි දන්න විදිහට pirate copies ගොඩක් කරලා හොරෙන් තමයි කට්ටිය download කරලා එහෙම ප්‍රශ්නත් වෙලා තියෙනවා ලංකාවේ. අන්තිර අතරංගුවට අරගෙන ප්‍රශ්න ගොඩක් වෙලා තියෙනවා. අපිට ඇයි තාම platform එකක් නැත්තේ අපේ සිංහල ෆිල්ම් අපේ ජනතාවට බලන්න ඉඩ සරසන්න? එකන මං හිතන්නේ අපේ කට්ටිය ඔක්කොම මේ හොරෙන් බලන්නයි නිකන් බලන්නයි තමයි පුරුදු වෙලා තියෙන්නේ. එතකොට අපි එන දැන් ලංකාවේ platforms කීපයක් තියෙනවා. දැන් Pio TV එකේම හොඳ platform එකක් තියෙනවා. මම හිතන්නේ ඒක සිනමා කරුවන්ට හොඳ ආදායම් මාර්ගයක් වෙලා තියෙනවා. ඉතින් ඒක හොඳ system එකක්. ඒකේ ඒ වෙලාවට කැමති ෆිල්ම් එක බලලා ඒ මුදල තමගේ account එකෙන් කැපිලා ඒක share එකක් එනවා producer ට. ඒක මම පුද්ගලිකව දන්නා ඒක හොඳ system එකක් කියලා. ඒ වගේ තවත් පුද්ගලික ආයතන විසින් එක එක systems මේ ඉදිරිපත් කරගෙන යනවා මේ ලංකාවට. වෙලා තියෙන අපි අර හරි කියන්නේ ඒ payment gateways තියෙනවා ලංකාවේ. මම හිතන්නේ ඉන්දියාවටත් කලින් ලංකාවේ එහෙම systems ආව. හැමතිස්සෙම අපි ලංකාව මේ තාක්ෂණින් ඉදිරියෙන් ඉන්නවා. දැන් 4G 5G උනත් ලංකාවට ඉස්සලා testing ground එකක් විදියට පාවිච්චි කරන මොනාර හේතුවකට අපි රට තාක්ෂණේ එනවා. ඒක හරියට implement වෙන්නේ නැති වුණාට වෙන්ඩරවල implement ඉන්දියාව විතර හරි level එකට අරගෙන යනවා. ඉතින් ඒ platforms අවිල්ලා එහෙම තිබුණාට අපේ අර එක හරියටම pay කරලා බලනවා කියන system එකක් නෑ. හැමෝම බැලුවොත් Netflix බලන්නේ තවම torrents වලින් download කරලා. කියන්නේ Netflix බලන්න ඕනේ එහෙම නෙමෙයි. Netflix කියන එකේ app එක හදලා තියෙන්නේ අපි බලන film එක අපිව profile කරලා අපිට ඒ වගේ films suggest කරනවා. අපි හිතන්නේ නැති film එකක් එනවා. Netflix අපි download කරලා බලන්න ගියාම අපි කහෙන් හරි අහපු හෝ හිතපු හෝ IMDb rating විතරක් බලලා download කරලා බලනවා. ඒක නෙමෙයි වෙන්නත් ඕනේ. කියන්නේ අපි හිතන්නේ නැති ජාතිය ජනරාසුත් බලන්න පුළුවන් වෙනවා. අපි එහෙම දෙයක් වෙන්නේ නැහැ. download කරමු අපි කියලා හොයලානේ download කරන්නේ. අනිවාර්යෙන්ම සර් මම හිතන්නේ මම දැන් පොඩ්ඩක් අපේ ටීම් දෙකට ඩිරෙක්ට් වෙනවා. ඕගොල්ලන්ට මොන හරි ප්‍රශ්නයක් තියෙනවද? මොකද ඕගොල්ලෝ යම් අවශ්‍ය දේවල් මේ මාතෘකාව පිළිබඳව කතා කරලා ඒතර අපි තව මොන හරි ප්‍රශ්න තියෙනවද අපේ සර්ගෙන් අහන්න මොනවාද ෆිල්ම් ඉන්ඩස්ට්‍රියට කරන්න පුළුවන් කියලා. මම ටීම් A පටන් ගන්න. ඔව් මට ඔබතුමාගෙන් අහන්න තියෙන ගැටලුව තමයි දැන් අපි ඉල්ලනවානේ දැන් ස්ක්‍රිප්ට් කියන දේවල් වල පවර්ෆුල් කියන ගතිය වල මදිකමක් තියෙනවා කියලා දැන් ගොඩක් තැන් වල කතා වෙනවා. සහ ප්‍රේක්ෂකාගාරයේ කියනවා මේ ෆිල්ම් දැන් තියෙන ෆිල්ම් වල බොනවද බලන්නේ කියලා සමහර ප්‍රේක්ෂක පිරිසක් හැදලා ඉන්නවා. දැන් ඇත්තටම ලංකාවේ බලන්න කියලා ෆිල්ම් තියෙන ප්‍රමාණය අඩුයි කියලා. ෆිල්ම් එනවා. හැබැයි ඒ ප්‍රමාණය අඩුයි. විදේශ වල කියන ෆිල්ම් වලට වඩා ලංකාවේ අර මාර ෆිල්ම් එකක් කියන ඒ ෆීලින් එක දැනෙන ෆිල්ම් අඩුයි. ෆිල්ම් එනවා. හැබැයි අඩුයි. එතකොට දැන් ගැටලුව තියෙනවා කියනවා මේ ස්ක්‍රිප්ට් රයිටර්ස්ලගේ. ඒතකොට දැන් ඔබතුමා නිෂ්පාදකවරයෙක් විදියටත් අත්දැකීම් තියෙනවා ඇති. දැන් ඔබතුමා වුණත් නිෂ්පාදකවරයෙක් විදියට චිත්‍රපටයකට එකතු වෙන්නේ ස්ක්‍රිප්ට් එකේ තියෙන පවර්ෆුල් ගතිය සහ ඒකෙන් ඇත්තටම ප්‍රේක්ෂකාගාරය අල්ලන්න පුළුවන්ද කියලානේ. සරලවම අපි ගත්තොත්. ඒතර ඔබතුමාගේ මොන හරි නිර්ණායකයන් තියෙනවද? දැන් ස්ක්‍රිප්ට් රයිටර්ස්ලා නැහැ කියලාත් කියනවා. ප්‍රමාණය අඩුයි කියනවා. එතකොට කොහොමද ඔබතුමා
නිෂ්පාදකවරයෙක් විදියට මේ අභියෝගය ජයගන්නේ? හොඳ ස්ක්‍රිප්ට් රයිටර් කෙනෙක් හොයාගන්නේ ඒ ගැටලුව කොහොමද ඔබතුමා නිෂ්පාදකවරයෙක් කියන කෝණයෙන් ඒක විසඳගන්නේ? ඔව්. කියන්නේ මොකද්ද? ඒක තමයි ස්ක්‍රිප්ට් එක තමයි මූලික වෙන්නේ. එතනින් අහට තව ගොඩක් දේවල් තියෙනවා. ඒ ස්ක්‍රිප්ට් එක නැතුව අපි කොච්චර හොඳ දේවල් තිබුණත් එතනින් අහට ගිහලා වැඩක් වෙන්නේ නැහැ. ස්ක්‍රිප්ට් එක තියෙන්න ඕනේ. එතකොට ලංකාවේ අනිවාර්යයෙන්ම එහෙම ඉෂුව එකක් තියෙනවා. එතකොට දැන් ද ලෝකෙ ගත්තත් එහෙම ඉෂුස් තියෙනවා. මොකද දැන් ඇමරිකාව රටවල් ගත්තොත්, ඉන්දියාව ගත්තොත්, විශේෂයෙන්ම යුරෝප් ඇමරිකාව රටවල දැන් කරන්න තියෙන දේවල් ඔක්කොම කරලා ඉවරයි. දැන් ඒගොල්ලෝ කරන්නේ මික්ස් ඇන් මැච් කරලා ෆියුෂන් කරලා අරකින් කෑලි අර මේකින් කෑලි රීමේක් කර කර තමයි දැන් ගොඩක්ම යන්නේ. ඔරිජිනල් ස්ටෝරියක් දැන් කරන්න පුළුවන් තත්ත්වය අඩු වෙලා ඒ වුණාට ඒත් ඒ කරන දේ ඒගොල්ලොන් හරියට ප්‍රේක්ෂකයව තේරුම් අරගෙන ඒ අලුත් තාක්ෂණය කියන්නේ ඒ අලුත් තාක්ෂණය කියන එකවත්ම නෙමෙයි ඒ තියෙන තාක්ෂණයම අර මිනිස්සුන්ගේ ඒ ෆ්‍රීකවන්සි එකට වැඩ කරන්න ෆිල්ම්ස් කරනවා. ඉතින් අපි අපේ රටේ ගත්තොත් මෙහෙම එකක් තියෙනවා. ලංකාවේ මිලියන 20යි ඉන්නවා කියන ජනගහනය ඉන්නවා කියන්නේ එච්චර ප්‍රමාණයක් නේ. ඒකට ආසන්න මිලියන 20 ආසන්න ප්‍රමාණයක්. එතකොට ඒකෙන් සාමාන්‍ය විදිහට ගත්තොත් ලංකාවේ ඒ ප්‍රමාණයෙන් 1.5ක් වගේ ප්‍රමාණයක් තමයි ෆිල්ම් හෝල් එකකට ගිහිල්ලා ෆිල්ම් එකක් බලන්නේ. 3ක් ෆිල්ම් එකක් බැලුවොත් ඒක අර නියම සක්සස් එකක්. එතකොට සමහර ඊට වඩා උඩට ගිය ෆිල්ම්ස් තියෙනවා. ඒ ප්‍රති ඒක වෙලා තියෙන්නේ සමහර රිපීට් ක්‍රවුඩ් එක. එක චිත්‍රපටය 7 පාරක් 8 පාරක් බලපු ප්‍රේක්ෂක. ඒ කියන්නේ බොහොම කලාතුරකින් එහෙම දේවල් වෙන්නේ. මම කියන්නේ අපේ කාලේදී. එතකොට අපේ කාලේ කියන්නේ ඔව්. ඉතින් ඊට කලින් අර 70 ගණන් වල අර ස්වර්ණමය කියන කාලේ වෙන එන්ටර්ටේන්මන්ට් මීඩියම්ස් තිබිච්ච නැති නිසා Netflix සෝෂල් මීඩියා තිබුණ නැහැ, ටෙලිෆෝන්ස් තිබුණ නැහැ, මිනිස්සුන්ට ටීවී එකක් තිබුණ නැහැ. ඒ කාලේ මිනිස්සු ෆිල්ම් හෝල්ස් වලට ගියා. එතකොට ඒ කාලේ නිර්මාණ හොඳයි කියනවා. ඔව් සාපේක්ෂව හොඳ ඇති. ඊට වඩා දැන් හොඳ ඒවා හැදුණා කියලා මම පිළිගන්නවා. ඉතින් අර එහෙම ලොකු ජොන්රාස් වලට ගියාමත් අපි ජොන්රාස් වලට කඩලා ගියොත් හොරර් විතරක් කරලා නැත්තම් ද ලව් ස්ටෝරි හැමෝම කරන්නේ මොකද ඒක තමයි. ඉතින් අර යූත් එක හැමදාම ඉන්නවා හරිම ලේසි කියලා හිතලා තමයි එහෙම දේවල් කරන්නේ. එතකොට වෙන වෙන සයින්ස් ෆික්ෂන් වගේ දේවල් කරාම අර ඒ ඉන්න ඔය මිලියන 20 කියන එකෙන් 1.5කට නෙමෙයි ටාගට් කරන්නේ. 1.3කට උපරිම 1.35ක් බැලුවොත් ගොඩම තමයි. එතකොට ඒ 1.5 කොච්චර ප්‍රමාණයක් කැඩෙනවද සයින්ස් ෆික්ෂන් ෆිල්ම් එකට ගෙන්න ගන්න. මොකද කොහොම කරත් මොකද මම දැන් මම අර මම අවුරුදු 20 ගන්න කලින් මියුසික් වීඩියෝස් කීපයක් කරා. ඔය ඩාක් ඒන්ජල් කියන එකයි. පස්සේ මම නටමු කියලා මියුසික් වීඩියෝ කරා. මම ස්ටාර් වෝස් ෆෑන් කෙනෙක්. මාව දන්න කට්ටිය දන්නවා. මම මේ ස්ටාර් වෝස් වලින් ඉන්ස්පයර් වෙලා මම එහෙම ස්පේස්ෂිප්ස් ඩිසයින් කරලා මෝෂන් කැප්චර් මම පාවිච්ච කරා අවුරුදු 20 ගානකට ඉස්සෙල්ලා නටමු කියන මියුසික් වීඩියෝ එකේ 3D කැමරා මූවමන්ට්ස් දාලා ඒ කියන්නේ 3D එලිමන්ට්ස් එක්ක මික්ස් කරන විදියට එහෙම කරා. ඒකත් යූත් එකේ කට්ටිය අල්ලගත්තා. එනකොට ඒක මේන් ස්ට්‍රීම් ගිය එහෙම වැඩක් උන් නැහැ. එතකොට ඒක අවෝඩ් සෙරමනි වලට තිබිච්ච ඒවාට ගියා මේකේ ඉන්න ජූරියේ පර්ණ සෙට් එක දන්න හැම එක ඇප්‍රීෂিয়েට් කරන්න. එතකොට ඒ වුණාම ඒවා පස්සට යනවා. එතකොට ඒවා මීඩියා එකෙන් උස්සලා තියන්නේ නැත්නම් අනිත් අය හිතනවා අඩේ මේව කරලා වැඩක් වෙන්නේ නැහැ කියලා. අපිට මේ කාලේ මදි අතර මේක මෙහෙම කතා කරන්න. මම ඒකට පොඩියක් ඇඩ් කරන්නම්. ඔස්කාස් වල එහෙම ඔස්කා කියන්නේ ලොකු බිස්නස් එකක්. ඔස්කාස් වල එහෙම සයන්ස් ෆික්ෂන් කියන්නේ ටෙක්නොලොජි එකට විශේෂයෙන්ම ඔය 3D ඇනිමේෂන් අලුත් කැමරා ඩිසයින් කරාම අලුත්ෙන් රිග්ස් හැදුවම අලුත් දේවල් කරාම ඒවට වෙනම වෙනම ඇප්‍රීෂিয়েට් කරන ඒගොල්ලෝ දන්නවා මේ සිනමාව කොහෙටද අරගෙන යන්න ඕනේ කියලා. ඒවට වෙනම අවෝඩ්ස් තියෙනවා. ඒව දෙන්නේ නිකන් මේ ඒගොල්ලෝගේ ඇකඩමි එකේ ඉන්න 4-5 දෙනෙක් කියලා කොහෙන් හරි උස්සගත්ත සෙට් එකක් දාලා මොන මොන හරි කරලා අවෝඩ් එකක් දීපන් කියලා ක්‍රමයක් නෙමෙයි. ඒගොල්ලෝ මේ බිස්නස් එක ඉස්සරහට අරගෙන යන්න ලොකු ප්ලෑන්ස් එක තමයි ඒව කරන්නේ. ඒගොල්ලෝ මොකටද මේ 3D animator එක කියන්නේ 3D software එකට award එකක් දෙන්නේ මොකටද? ඒගොල්ලෝ දන්නවා මේක මෙතනින් එහාට සිනමාව කොහෙටද යන්නේ කියන එක. ඒවට systems හැදලා තියෙනවා. අපේ රටේ system එකක් නැහැ කිසිම දෙයකට. මේකට system එකක් නැති එක තමයි ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් අර මං කිය අර music video එක දාලා ඒ කාලේ කට්ටියට තේරුන්නේ නැහැ මේ මනුස්සයා මොකද්ද මේ කරලා තියෙන්නේ කියලා. ඒ වීඩියෝ එක හැමම 7-5 ගණන් ගත්තානේ. දැන් අවුරුදු 20 ගණන ගියාට පස්සේ දැන් තමයි මේ වගේ දේවල් කට්ටිය කරන්න පටන් ගන්න. ඒ කාලේ මේක appreciate කරලා උසල තිබ්බනම් උසල කියන්නේ මා උසල තියන කියන එක නෙමෙයි ඒ තාක්ෂණය. එහෙනම් තව අපි අවුරුදු ගාණක් ඉස්සරහට ගිහිල්ලා ඉතින් මේ සිස්ටම්ස් හැදෙන්න ඕනේ. ඒක ඇත්ත. Thank you very much sir. Actually I was
Like you mentioned, there's so many things to talk about when it comes to film industry, but like you mentioned, within a 1 hour time span, unfortunately, the time limits everything. Thank you very much once again for joining with us and sharing your experience, your thoughts, and how you mentioned how it came down from your family line for you to get this experience. I'm sure so many people right now are trying to reach out, and you've been a personality who helped most of the filmmakers and this industry as well. Thank you once again. And Hiranya, I think it's time for us as well to think about to wrap the program. Before wrapping the program, it's for your opportunity to thank our teams as well. Oh, lahana nishpadakatumata stutivanta wenakama visheshama me kandayam dittweetat stutivanta wenawa ounge adahas edirapat karanna apith ekak weda satahanta ekatu wima sambandhen ada weda satahane hare widihata obata pahediri wennata athi sinemawa kiyana me kalawa me advithiya kalawa karmaanthayak widihata godanagagena sri lankawe aarthike සායමත් කරන්න අපිට අවස්ථාව තියෙනවා. ඔබ තවමත් පරක්කු නැහැ. මේ ශ්‍රේෂ්ඨයට මේ කර්මාන්තයට පිවිසෙන්න බලාපොරොත්තුෙන් ඉන්න කෙනෙක් නම් මේ කර්මාන්තය තුළ රැකියා ගණනාවක් තියෙනවා. ඒවට නිර්මාණය වෙච්ච බිහි වෙච්ච ඒ තුළ හොඳ අධ්‍යයනයක් සමගින් ඔබටත් ඒට එකතු වෙන්න පුළුවන්. එවිට මං හිතන්නේ ලහන අනිවාර්යයෙන්ම මේ කර්මාන්තය මේ කලාව ශ්‍රී ලංකාවේ ආර්ථිකය මේ තියෙන මට්ටමෙන් උඩට අරගෙන එන්න පුළුවන් කලාවක් කර්මාන්තයක් බවට පත් වෙයි. බොහොම ස්තුතියි ඔබේ කාලයට. Exactly. Thank you very much once again from us, from Charana TV, Seetala Ithala. So that's a wrap from this week's episode. Hope to see you next week with a new topic, with new faces. Thank you very much for joining today. We'll see you next week. This is Charana TV, Seetala Ithala.